සුබ දවසක් කියලා පිළිගන්නවා හැමෝම අපගේ Fountech Electronic Solution YouTube channel එකට. අද මම වීඩියෝ එක තුලින් ඇත්තටම කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ වගේ කස්ටමයිස් කරපු power supply එකක්. අපි බලමු අපි රිපෙයාර් කරනවා නම් මොන වගේ විදියටද අපි රිපෙයාර් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ වගේ power supply එකක ඇතුළත තියෙන කොටස් මොනවද, ස්පෙයා පාර්ට්ස්, අමතර කොටස් මොනවද කියන එක තමයි හඳුන්වා දීමක් වශයෙන් මම අද මේ වීඩියෝ එකෙන් කරන්න බලාපොරොත්තු වෙන්නේ. රයිට්. එහෙනම් පළමුවෙන් අපිට මේ ස්ක්‍රූස් ටික ඕපන් කරගන්න ඕනේ. මෙතන තියෙනවා ස්ක්‍රූ හතරක්. මේ ස්ක්‍රූස් හතර මම දැන් ඕපන් කරලා තියෙන්නේ ඔල්රෙඩි. හරි. එහෙනම් අපි බලමු දැන් මෙන්න මේ කවර් එක ඕපන් කරලා මේ පවර් සප්ලයි එකේ මොනවද අන්තර්ගත වෙලා තියෙන්නේ කියලා. රයිට්. එහෙනම් අපි දැන් බලමු පළමුවෙන්ම මේ টොප් කවර් එක ඕපන් කරලා මේකේ මදර්බෝඩ් එක. මෙතන පොඩි ලොක් එකක් තියෙනවා. මේ ලොක් එක අපි මෙහෙම ලොක් එක පන්නලා මේ ලොක් එක අපි පන්නනවා. මේක මෙහෙට තල්ලු කරලා ඊට පස්සේ අපි ඕපන් කරගන්නවා. මෙන්න මේ ආකාරයට තමයි ලොක් එක පැන්නෙන්නේ. ලොක් එක අන්ලොක් කරාට පස්සේ මෙන්න මේ ආකාරයට අපිට මේකේ PCB එක බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ PCB එක. දැන් බැලුමට ඇත්තටම කියනවා නම් බැලුමට මෙතනදී කවුරුත් හිතන්න පුළුවන් මේකේ කොම්පොනන්ට්ස් නැහැ. බොහොම අඩු කොම්පොනන්ට්ස් ප්‍රමාණයක් තමයි තිබෙන්නේ. මේක බොහොම පහසුවෙන් රිපෙයාර් කරගන්න පුළුවන්. ඇයි මේක මෙච්චර එහෙම නැත්නම් මේක මිල අධික මොකද කියලා කල්පනා කරන්න පුළුවන්. මේක පළමුවෙන් දකින කෙනෙකු නම් ඇත්තටම කියනවා නම් බැලුමට නම් PCB එක බොහොම ලස්සනයි. නමුත් මේක මිල අධිකයි. මේකේ තියෙන්නේ SMD components තමයි ගොඩක් තියෙන්නේ. අපේ ordinary power supply එකට වැඩිය මේක branded power supply එකක්. ඒ branded කම නිසා තමයි මේකේ SMD components තමයි තියෙන්නේ. මේ PCB එකේ යටිපැත්තෙන් අපිට බලා ගන්න පුළුවන් මේ components. PCB එකේ උඩ පැත්තේ බොහොම අඩු components ප්‍රමාණයක් තමයි තියෙන්නේ. ඇත්තටම කියනවා නම් අපිට මේක repair කරන්න පුළුවන්. මේ වගේ power supply එකක් damage වෙන වෙලාවක repair කරලා භාවිතා කරන්න තියෙනවා නම් අපගේ මුදල් ප්‍රමාණයක් අපිට විශාල මුදල් ප්‍රමාණයක් මේ අලුත් පවර් සප්ලයි එකක් ගන්න යන විශාල මුදල් ප්‍රමාණයක් අපිට ඉතුරු කරගන්න පුළුවන්. රයිට්. එහෙමනම් අපි බලමු මේ PCB එක මේකෙන් පුල් අවුට් කරගෙන මොනවද මේකේ තියෙන කොම්පොනන්ට්ස් කියලා. රයිට්. එහෙමනම් අපි දැන් මේ PCB එකේ තියෙන ස්ක්‍රූ හතර මෙතන ස්ක්‍රූ හතරක් තියෙනවා. 1 2 3 4. මේ ස්ක්‍රූ හතර තමයි මේ ඕපන් කරලා තියෙන්නේ. ඊට පස්සේ සෙකන්ඩ් ස්ටෙප් එක මේ හයිපොට් ඉන්පුට් කනෙක්ටර් එක සහ එර්ත් කේබල් එක අපි අයින් කරගන්න ඕනේ. දැන් අපිට පුළුවන් මේ PCB එක ලිෆ්ට් කරලා බලන්න මොනවද මෙයාගේ අන්තර්ගතය කියලා. මෙන්න මේ ආකාරයට තමයි මේ PCB එකේ යටිපැත්ත එහෙම නැත්නම් SMD components ටික අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් කාගේ හරි හිතේ සැකයක් තිබුණා නම් ඇයි මේ පවර් සප්ලයි එකක් මෙච්චර මිල අධික වෙන්නේ කියන එක එම සැකේ නැති වෙනවා දැන්. හොඳින් බලා ගන්න පුළුවන් මේකේ SMD components කොතරම් ප්‍රමාණයක් අඩංගු වෙලා තියෙනවද කියලා. මෙන්න මේ ආකාරයට තමයි SMD components ඉතා විශාල ප්‍රමාණයක් ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා මේ power supply PCB එකේ. එම නිසා තමයි මේක මිල අධික වෙන්නේ. එතකොට අපි මේ වගේ එකක් ඇත්තටම රිපෙයාර් කරනවා නම් හොඳ ඉලෙක්ට්‍රොනික knowledge එකක් තියෙන එහෙම නැත්නම් ඉලෙක්ට්‍රොනික knowledge එකක් හොඳින් තියෙන හොඳ experience තියෙන කෙනෙකුට පමණයි technician electronic technician කෙනෙකුට පමණයි මේ වගේ එකක් රිපෙයාර් කරන්න වෙන්නේ. ඇත්තටම කියනවා නම් ගොඩක් අය මේ වගේ දෙයක් රිපෙයාර් කරන්න බයයි. ඉතින් මම අද මේ වීඩියෝ එක තුලින් ඇත්තටම මේක ඕපන් කරලා පෙන්වුවේ මේක ඇත්තට වැඩ කරන පවර් සප්ලයි එකක්. මේ වගේ පවර් සප්ලයි එකක් රිපෙයාර් කරලා අපිට භාවිතා කරන්න පුළුවන් නම් අපේ විශාල මුදලක් ඉතිරි කරගන්න පුළුවන්. මොකද මේ පවර් සප්ලයි එක ඇත්තටම කියනවා නම් විශාල මුදලකට තමයි මාකට් එකේ යන්නේ.
SMD components පිළිබඳව SMD components replace කරන එක පිළිබඳව එහෙම නැත්නම් SMD components identification එක පිළිබඳව වීඩියෝ එකක් අවශ්‍ය නම් අපගේ comment section එකේ comment කරන්න. අපගේ ඊළඟ වීඩියෝ එකෙන් මම එතකොට ඒ වගේ වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙමනම් ඉතින් අතරම කියනවා නම් මේක දිගු වීඩියෝ එකක් නෙමෙයි කෙටි වීඩියෝ එකක්. නමුත් මෙතනදී නොදන්න කෙනෙකුට මේ වගේ power supply එකක තියෙන කොටස් මොනවද? මේ වගේ power supply එකක් manufacture කරලා තියෙන්නේ මොන ආකාරයකටද කියලා. එහෙම නැත්නම් මේකේ මිලාදික වෙලා තියෙන හේතුව සහ මේ වගේ එකක් repair කරන්න බැහැ කියන හේතු තමයි මේ වීඩියෝ එක තුලින් මම පැහැදිලි කරේ. ඇත්තටම කියනවා මේක repair කරන්න බැරි කමක් නැහැ. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ හරියට දන්න කෙනෙකුට පමණයි මේක repair කරන්න පුළුවන් වෙන්නේ. right එහෙමනම් ඉතින් අද මම මේ වීඩියෝ එක තුලින් ඇත්තට මේ වගේ වීඩියෝ එකක් මම කරේ මෙවැනි power supply එකක ඇතුළත එහෙම නැත්නම් PCB එකේ නැත්නම් motherboard එකේ නොදකපු කෙනෙකුට යම් කිසි identification එකක් යම් කිසි හඳුනා ගැනීමක් කරන්න තමයි මම මේ වීඩියෝ එක කරේ. මේ පිළිබඳව තවදුරටත් දැනගන්න යමක් තියෙනවා නම් අපගේ comment section එකේ comment කරන්න. ඒ වගේම තමයි අපගේ videos තවත් කෙනෙකුට බලන්න, තවත් නොදන්නා කෙනෙකුට බලන්න, අපගේ channel එක හා එකතු වෙන්න, share කරන්න. ඒ සමගම අපගේ වීඩියෝ like කරන්න, bell icon එකත් click කරලා අපගේ channel එක හා නිරතුරුවම රැඳී ඉන්න කියලා තමයි කියන්න තියෙන්නේ. හරි හොඳයි එහෙනම් අද මම වීඩියෝ එක සමු ගන්නවා. ගිහින් එන්නම්. ජය වේවා.